අයිබෝන් හැමෝටම මම පිළිලික টොප් වීඩියෝ ෆස්ට් channel එකේ. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ YouTube එකේ තියෙන වීඩියෝ එකක් කොහොමද ලේසියෙන් පාස්වෙන් කිසිම software එකක් භාවිතා කරන්නේ නැතුව ඔයාලගේ laptop එකට download කරගන්න කියලා. පළමුවෙන්ම ඔයාලා යන්න ඕනේ YouTube එකට ගිහිල්ලා කැමති වීඩියෝ එකක් සිලෙක්ට් කරගන්න. මම මගේ channel එකේ තියෙන වීඩියෝ එකක්ම download කරගන්නවා. ඉතින් මම මේ වීඩියෝ එක සිලෙක්ට් කරනවා. මේ වීඩියෝ එක සිලෙක්ට් කරලා ඔයාලට පේන ඇති මෙතන මේ තියෙන address bar එක. කියන්නේ මේ වීඩියෝ එකේ link එක තියෙන තැන මෙතන තියෙනවා www.youtube.com කියන තැන. මෙතන www.com එකයි YouTube එකයි අතර, ඒ කියන්නේ y එකට වම් පැත්තේ dot එකට එහා පැත්තේ. එතනින් ගිහිල්ලා S2ක් type කරන්න ඕනේ. S2ක් type කරලා ඔයාලගේ keyboard එකේ enter button එක ඔබන්න එකපාරක්. එකපාරක් එබුවට පස්සේ ඔයාලට පේනවා ඇති save from net කියන වෙබ්සයිට් එකට යනවා. save from net කියන වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාලට මේ වීඩියෝ එකට අදාළ මොන ෆෝමැට් එකකින්ද ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න ඕන කියලා. අතන මේ ෆෝමැට් එක MP4 ෆෝමැට් එකක් විදිහට මට ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් මම කරන වැඩේ මෙතන ඩවුන්ලෝඩ් කියන බටන් එක උඩ ක්ලික් කරනවා. ඔව්. දැන් ඔයාලට පේනවා ඇති මෙතන මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් බොහොම ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. මෙවන් වීඩියෝ මම හැමදාම ගේන්න උත්සාහ කරනවා. ඉතින් මේ වීඩියෝස් ගේන්න පුළුවන් මගේ channel එක ඔයාලා subscribe කරොත් මට ගේන්න පුළුවන් තව ගොඩක් වීඩියෝස්. ඒ වගේම like කරන්න, comment කරන්න, share කරන්න, මොනවා හරි වීඩියෝ එක පිළිබඳව ගැටලුවක් තියෙනවා නම් comment කරන්න. ඉතින් බොහොම ස්තුතියි. නැවතත් හම්බෙමු මෙවන් වීඩියෝ එකකින්. Thank you.